අපි ආවද නාපෝලියේ පෝට් එක කියලා කියන්නේ මෙතන නැව් නතර කරන්නේ නැව් මේ මුහුද අයිනේ බීච් එක. මෙතනින් තමයි එහා පැත්තේ තියෙනවා කාබ්‍රි කියලා දූපත් තියෙන මුහුදේ. කියන්නේ මේ එහා අපේ ලංකාවේ කට්ටිය ගොඩක් වැඩ මේ දූපත් වල තමයි හොටෙල් වල මේ අපේ ලංකාවේ කට්ටිය ජොබ් කරන්නේ. ඉතින් මටත් ජොබ් එකක් හම්බුණා මේ හොටෙල් එකේ. ඒ හින්දා මම අද අර බොනමේන්තු කියන්නේ ලංකාවේ වගේ නම් ඔය මේ සීසන් එක හදා ගන්න ආවා. ඒ ආපු ගමන් මම මේ පොඩ්ඩක් වීඩියෝ එකක් දැන් කරේ. මේ මේ ඉස්සරහින් පේන නැව් මේ නැව් වල තමයි යන්නේ අපි. මේ ලොකු නැවක් ගහලා තියෙනවා. මං ලස්සන මේ දැන් ඉතින් මේ දවස්වල මේ ටූරිස්ට්ලා පොඩ්ඩක් ගොඩක් බැහැලා ඉන්නේ මේ පැත්තට. කට්ටිය ඉතින් ඇවිදිනවා මේ දවස්වල පොඩ්ඩක් බලනවා. ලස්සනම ඒරියා එකක් තමයි තියෙන්නේ. මේ මෙතනින් පල්ලෙහාට යන දින මේ මෙතනින් ගිය මේ පල්ලෙහාට බැස්සට පස්සේ මෙට්‍රෝ එක කියන්නේ කෝච්චියට යන තියෙන්නේ. කෝච්චිය ඇතුළේ මෙතනින් බැස්සට පස්සේ කිලෝමීටර් 3ක් 4ක් විතර එහායින් තමයි ආයේ මේ මතු වෙන්නේ මේ උඩට. ඒතර ඒ ටිකම යන්නේ පොළොවේ යටින් යන්නේ අඩි 150ක් 200ක් වගේ පොළොවේ යටින් තමයි යන්නේ. මේ පෝට් එක. මන් ලස්සන මේ මේ ලොකු නැවක් ගහලා තියෙන මෙතන. බඩු පටවනවා. මේ මෙතනත් නැව තියෙනවා. යන්න ස්ටාර්ට් කරලා තියෙන්නේ. නැව් දෙකම. ආයෙ තියෙන පොඩි ඇලිස්කාප් තියෙනවා. මේ ඒ වගේ තමයි දිගටම තියෙන්නේ.